ඔයගොල්ලන්ට භාවනා කරනවා නම් ඔයගොල්ලන්ට අත්දැකීම් ඇති සමහර අවස්ථාවල භාවනා කරගෙන යනකොට කිසිම අත්දැකීමක් සම්බන්ධ සිතුවිලි ගලන්නේ නෑ. නමුත් මේ හොඳට සිහි කල්පනාවක් තියෙනවා. සමහර විට නිකන් උඩ පා වෙනවා වගේත් දැනෙනවා. එතකොට බිම අල්ලලත් බලන්න හිතෙනවා. ඇත්තටම පා වෙනවවද්ද කියලා. ඒ කියන්නේ අර බිම අල්ලලත් බලන්න හිතෙන්නේ ඕගොල්ලන්ට මේ පියවි සිහි කල්පනාවත් හොඳටම තියෙනවා. නින්දකට එහෙම වැටිලත් නෙමෙයි. අන්න ඒ මට්ටම ඇතුලේ කියවෙන්නේ ඕගොල්ලන්ගේ සිත විදර්ශනාවට ලෑස්ති කියන එක. ඒක කොයි වෙලේද කියලා අපි දන්නේ නෑ. ඔය අවස්ථාව ලේසියෙන් උදා කරගන්න පුළුවන් අවස්ථාවක් කියන්නද? උදේන්ම නැගිටලා නිකන් නිදිත් නෑ. තවම ඒ කියන්නේ මේ හොඳට සිහියක් තියෙනවා. තවත් ටිකක් වෙලා ඇඳේ නිකන් හිටියානම් හොඳයි කියලාත් හිතෙනවා. ඔන්න ඔය වෙලාව තියෙනව නේද? ඔය වෙලාවේ එහෙම වාඩි වෙලා වතුර වීදුරුවක් බීලා නැත්තම් ආයෙත් නින්දට වැටෙන්න පුළුවන්. වතුර වීදුරුවක් බීලා ඔය වෙලාවේ භාවනා කරන්නකෝ. විනාඩි 15ක් 20ක් යනකොට සිතුවිලි මොකුත් හැසිරෙන්නේ නෑ හිතේ. හොඳ අවස්ථාවක් ඒක. නිකන් සිතුවිලි ගලන්නෙත් නෑ, හිත ඉන්නත් පුළුවන් පැයක් විතර වුණත්. මොකුත් නෑ අත්දැකීමක්. ඔන්න ඔය වෙලාවේ ඕගොල්ලෝ ස්කන්ධයන්ගේ උදේවැය බැලුවොත්, නාම රූප වශයෙන් බැලුවොත් ඕගොල්ලෝ අවබෝධයේ කරාම එකතු වෙනවා. හැබැයි මතක තියාගන්න මේ ප්‍රශ්නේ තියෙනවා කරදරත් වැඩි කියලා. සමහර වෙලාවට ඔය හිත විදර්ශනාව පැත්තෙන් වැඩෙනකොට මාර පාක්ෂික බලය, ඒක මේ සාමාන්‍ය කෙනෙකුට නෑ, මාර පාක්ෂික බලය වැඩි. ඒ වෙලාවට එයා අනිවාර්යෙන් ජීවිත පූජාවෙන්ම භාවනාව කරන්න ඕන. ජීවිතය අතහැරලා වුණත් භාවනාවටම තැන දෙන්න ඕන. හේතුව ජීවිතය අත්හැරියා කියලා ඔයගොල්ලෝ මැරෙන්නේ නෑ. නමුත් පින්වත්නි, මාර පාක්ෂික බලවේගය ඔබව අත්හරින මට්ටමට ඔයගොල්ලන්ගේ හිත තුළ විදර්ශනාවට ප්‍රබල තැනක් හම්බ වෙන්න ඕන. නමුත් අවාසනාවකට ගොඩාක් දෙනෙක් එහෙම සමහර වෙලාවට ඔය භාවනා කරගෙන ගිහින් හොඳටම විදර්ශනාව වැඩෙනකොට අපි නොහිතන විදිහ අපහසුතා එනවා. සමහරට ගෙදරින් වුණත් එන්න පුළුවන් අභියෝගේ. කවදාවත් නැති විදියට අපිට හිතේ තේරෙන්නේ නෑ මෙහෙම ප්‍රශ්න එනවද කියලා. සමහරට දැන් මට කියලා තියෙන ඔය භාවනා කරන අය මේ මෑත කාලෙත් කිව්වා එක මහත්තයෙක් හොඳට ධ්‍යාන හතරවෙනි ධ්‍යානයටත් ගිහින් ඉන්නවා ස්වාමීන් වහන්සේ. විදර්ශනාව පැත්තට එනකොට මේ එකපාරම මගේ පපුවත් එක්ක මේ වම් අත රිදෙනවා. ඊට පස්සේ මේ එයා විදේශ රටක ඉන්න කෙනෙක්. මම ඊට පස්සේ ඒකට කරන්න ඕන පුළුවන් ප්‍රතිකාර ඔක්කොම කළා. මාස 3ක් විතර ඔය MRI වගේ මේ කරන්න ඕන ඔක්කොම ප්‍රතිකාර ක්‍රම සහ බටහිර ලෝකේ තියෙන ඔක්කොම කළා. කිසිම ප්‍රශ්නයක් නෑ කියලා කියනවා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ මාස 3ක් විතර ගියා. මේ ඔය ප්‍රතිකාර වලටම යොමු වෙනකොට ඉතින් එයා බලනවනේ මොකද්ද දන්නේ නෑ මේ කියලා ඉතින් ටිකක් සංවේදීනේ. මාස 2ක් විතර යනකොට ඒ ප්‍රශ්නේ නිකම්ම නැති වුණා. හැබැයි ස්වාමීන් වහන්සේ දැන් භාවනා කරනවා පළවෙනි ධ්‍යානෙවත් උපදින්නේ නෑ. හතරවෙනි ධ්‍යානයටත් ගිහින් හිටියත් දැන් පළවෙනි ධ්‍යානෙවත් උපදින්නේ නෑ. අන්න ඔය විදියට මාරයා සමහර ඇම දානවා. ඒවට අහු වුණාම අපිට එතනින් එහාට ඉස්සරහට යන්න බෑ. එතකොට මෙතන අහලා තියෙනවා මේ මං මොනවද කරන්න ඕන? දැන් මොකක්වත් ප්‍රයෝජනයක් නැත්තම් අර විදර්ශනාවේ ප්‍රායෝගික ප්‍රතිඵලක් දැන් මොකක්වත් දැනෙන්නේ නැත්තම් වහාම ගිහින් රුවන්වැලි සෑයට ගිහින් උදේන්ම ජීවිතේ පූජා කරන්න මහ සෑයට පාදම හරිය නලල තියලා මහ සෑය ළඟ සතර කමටහන් යටත් පිරිසින් පැය භාගෙ හරි වඩන්න උදේ පහමාර ඉඳලා උදේ පහමාරට විතර දවස් 3කින් විතර පස්සේ, එහෙමත් නැත්නම් ගියපු දවසේම හරි කමක් නෑ, දවස් 3කින් විතර පස්සේ කියන්නේ දවස් 3ක්වත් බඹසර රකින්න බ්‍රහ්මචර්යා සීලය. මං කියන්නේ ගොඩාක් අය ඉන්නවා මාර්ගයේ යම් තාක් වැඩිලා දැන් කඩා වැටිලා. ඒවා සමහරට ගෙදර ප්‍රශ්න වේසයෙන් ඇවිල්ලා තියෙන්නේ. ලේලිගේ ප්‍රශ්න විදියට, අම්මගේ ප්‍රශ්න විදියට, එක්ක තමන්ගේම කායික අර්බුදයක් විදියට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඒ ප්‍රශ්න විසඳන්න ගියාට පස්සේ මාසයක් විතර දන්නේම නැතුව ගෙවිලා ගිහින් දැන් මොකක්වත් නෑ. දැන් අර වඩනවා වඩනවා අරක එන්නේ නෑ දැන්. අර කලින් වැඩිච්ච වැඩීම හිත තුල හටගන්නේ නෑ. එහෙම මට්ටමක් නම් තියෙන්නේ. එහෙම අය ගොඩක් ඉන්නවා. මේ ශාලාවෙත් එහෙම අය අනිවාර්යෙන් ඉන්න ඕන. කලින් වැඩුවා දැන් වැඩෙන්නේ නෑ.. එහෙනම් ඔයගොල්ලෝ කරන්න ඕන වඩන එක අත්හරින්න. අත්හැරලා ගිහින් රුවන්වැලි සෑයට යන්න. මහ සෑයට ගිහින් කරලා බලන්න අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි වැඩෙනවා. ගිහින් උදේන්ම සතර කමටහන් වඩන්න මහ සෑය ළඟ. වඩලා ජීවිතේ පූජා කරන්න බුදුරජාණන් වහන්සේට. පාදම හරිය නලල තියලා බුදුරජාණන් වහන්සේට ජීවිතේ පූජා කරන්න. පාන්දරම එලකිරි වලින් එලකිරි ටිකක් හොයාගෙන පිරිසුදුව ඒක හොඳට පෙරලා අරගෙන පින්වත්නි කෙලෙස් සහිත කාටවත් ඉඳුල් කරන්න දෙන්නේ නැතුව ඒ එලකිරි වලින් කිරිහාර ලොකු පාත්‍රයක් හදලා පාන්දර පහමාරත් හයත් අතර කාලේ මහසෑයට පූජා කරන්න ජීවමාන සංඥාවෙන් ලොකු පැන් පාත්‍රයක් පූජා කරන්න, උණු පැන් පාත්‍රයකුත් පූජා කරන්න පහමාරත් හයත් අතර. ඇයි එහෙම වෙලාවල් කියන්නේ කියලා එහෙම අහන්න එපා, මට ඒවා මේ වෙලාව කියන්න වෙලාවක් නෑ. එහෙම පූජා කරලා ජීවිතේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්න. පහුවෙනිදා ඉඳලා ඔයගොල්ලෝ හිතුවට වඩා හිත වැඩෙනවා. ඒ වගේම මෙතන ඉන්නවා භාවනා කරනවා ප්‍රතිඵල නෑ. ඉතින් මේ අපි කියන ප්‍රතිඵල මොකක්වත් නෑ. නමුත් එයා දක්ෂයි භාවනාව අතාරින්නෙත් නෑ. ඒ මට්ටම නම් තියෙන්නේ ඒගොල්ලොත් මේක කරන්න. වෙලාවක් හදාගෙන ගිහින් මේ වැඩේ කරන්න. හැබැයි පහමාරත් හයත් අතර කාලෙම කිරිහාර පූජා කරන්න ඕන. එල කිරි වලින්ම හදන්න ඕන. ඊට පස්සේ කිරිහාර ටික ඔක්කොම පූජා කරලා ඉවර වෙනකන් මැස්සෙකුටවත් ඉඳුල් කරන්න දෙන්න එපා. භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ ආසනයට යනකන් මැස්සෙකුට භාජන ටික දැන් දානේ හදන භාජනේ තියෙන්නේ. ඒ ටිකත් බෑග් එකට දාලා සීල් කරන්න. ඒකේ අදහස තමයි මේ අසහාය තුන් ලෝකයටම මේ සුන්දර නිර්මල බුද්ධ වචනේ පැහැදිලි කරපු මම සරණ ගිය සරුවඥයන් වහන්සේට මේ පූජාව ජීවමාන සංඥාවෙන් පූජා කරනකන් කෙලෙස් සහිත එකම සත්වයෙක්වත් ඉඳුල් නොකරාවා කියන අදහස ඇතුලේ තමයි මේක කරන්නේ. කරලා බලන්න. කරලා එදා ඒ මහ සෑ මළුවේදීම ඒකත් භාව සතර කමටහනුත් වඩලා එන්න එදාට වඩා පහුවෙනිදාට වැඩෙන්නේ නැද්ද කියලා බලන්න. ඒක ඉතාම හොඳ විධි ක්‍රමයක්. ඒක කරලා බලන්න.